ආයිබෝවන් ලක්මාල් කොමස් YouTube නාලිකාව වෙත ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද 2023 අප්‍රේල් 14 වන සිකුරාදා ලැබුවා වූ සිංහල හා හින්දු අලුත් අවුරුද්ද ඔබ සැමට සාමය සතුට පිරි සෞභාග්‍යමත් සුබම සුබ නව වසරක් වේවායි ප්‍රාර්ථනා කරන්නේ ලක්මාල් කොමස් YouTube නාලිකාවෙන්. ලැබුවා වූ සිංහල අලුත් අවුරුද්දේ අපගේ නවතම පානය සියඹලා පානය. මේ සියඹලා පානය මට හම්බුනේ පොළොන්නරුවේ ජයන්තිපුර ඉන්න මගේ යාළුවෙකුගෙන්. මේ අවස්ථාවේදී ඔහුත් මතක් කරන්න ඕන. ඔහු තමයි මට මේ සියඹලා ගෙනත් දුන්නේ. අලුත් අවුරුද්දේ මුලින්ම සියඹලා පානයක් පිළියෙල කරා. දැන් රස විඳින්න හදන්නේ. සියඹලා පානයේ රස විඳින ගමන් 10-11 ශ්‍රේණිවල ඉගෙනුම ලබන ව්‍යාපාර හා ගිණුම් කරන අධ්‍යයනයේ විෂය හදාගෙන නංගිල මල්ලිලට පොඩි පණිවිඩයක් දෙනවා. දැන් ඕලෙවල් විභාගෙටත් දින ආසන්නයි. මැයි මාසයේ අන්තිම තමයි විභාගෙ තියෙන්නේ. ඒ නිසා 10 ශ්‍රේණියේ පෙළ පොත් සහ 11 ශ්‍රේණියේ පෙළ පොත් වලට අදාළ ක්‍රියාකාරකම් මම ගොඩක් කරලා තියෙනවා. වීඩියෝස් දාලා ඇති. 2016 සිට ක්‍රියාත්මක වන නව සිලබස් එකට අදාළව පාස් පේපර්ස් කරලා තියෙනවා. ඒ වීඩියෝස් උත් බලන්න. අනිත් එක තමයි බොහෝ දෙනෙකුගේ ඉල්ලීම මත වැරදි නිවැරදි කිරීම සහ අවිනිශ්චිත ගිණුම් පාඩම මම සාකච්ඡා කරලා වීඩියෝස් දාලා ඇති. මූල්‍ය ප්‍රකාශන වලට අදාළ පෙළපොත් ක්‍රියාකාරකම් කරලා ඇති. ඒව බලන්න. එනම් මේ වගේ වැදගත් වීඩියෝ සමගින් ඉදිරියේදී සමුවේ මේ බලාපොරොත්තු වෙයි. මම මේ වීඩියෝ එකෙන් නවතිනවා. මම ලක්මාල් කොමස් YouTube නාලිකාවෙන් අසරංග ලක්මාල්.